අදට දවස් 15ක් වෙනවා. සත්තු ටික හොඳට හැදිලා ඉන්නේ. පේනවනේ දැන් ඔටෝ පයිලට් එකේ යන්නේ දැන්. දැන් ඉතින් පොඩි කෑම ටික දාලා වතුර ටික දීලා බලාගෙන ඉන්න තියෙන්නේ. කට්ටිය හොඳට හැදෙනවා. මේක ඕන කෙනෙක්ට කරන්න පුළුවන්. ඇත්තටම මේක ලොකු කාර්යභාරයක් නෑ. පාට් ටයිම් එකක් විතරත් මේක කරන්න පුළුවන්. උදේ කෑම ටික දැම්මා. තමන් ඉතින් ජොබ් එකට ගියා. ආයෙ හවස ආවා කෑම ටික දැම්මා. මැක්සිමම් දවස් 40ක් දවස් 37ක් 38ක් තමයි ඔයා කරන කොම්පැනි අනුව ඕන කෙනෙක්ට පටන් අරන් ඕන කෙනෙක්ට කරන්න පුළුවන් මේක. බය වෙන්න දෙයක් නෑ. බරත් වෙනවා. මහන්සි වෙන්න ලොකු දෙයක් නෑ. මේ අපේ එක කූඩුවක දාලා ඉන්න සත්තු. මේ කූඩු තියෙනවා තව. සාමාන්‍ය එක කූඩුවක 1500ක් 1000ක් විතර දාගත්තාම ඇති. මේ වගේ කූඩුවක් ඕන කෙනෙක්ට ගේක ගහ ගන්න පුළුවන්..